සියලු දෙනාටම ආයුබෝවන්. හෝම් රෙස්ටොරන්ට් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ මොහිටෝ එකක්. මේ සඳහා අවශ්‍ය වෙනවා මිංචි කොළ, අයිස් කැට, දෙහියුෂ මේස හැන්දක්, ලුණු පිංචක්, දෙහි ගෙඩියක් රවුම් පෙතිවලට කපාගෙන අරගෙන තියෙනවා. මේ වයින් තමයි මම සරසගන්න යන්නේ. මේ තමයි ස්ප්‍රයිට්. මුලින්ම අපි වීදුරුවට දෙහි පෙති ටික දාගන්නවා. ඊට පස්සේ මිංචි කොළ 3ක් විතර දාගන්න ඕනේ. දැන් මේ දෙක අපි හොඳට තලා ගන්නවා. දැන් ලුණු පිංචක් එකතු කරනවා. ඒක ඔයාලගේ රසය අනුව යොදා ගන්න පුළුවන්. දෙහියුෂත් එකතු කරමු. දැන් අපි අයිස් කැට ටික දාගමු. මේවා කැබලි කරලා එකතු කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඔන්න දැන් අපි ස්ප්‍රයිට් එකතු කරනවා. හැන්දකින් හොඳින් කලවම් කරන්න ඕන. ඔන්න අපේ මොහිටෝ එක හදලා ඉවරයි. දැන් අපි සරසගමු. ඔන්න දැන් අපි මොහිටෝ එක පිළිගන්නන්නයි හදන්නේ. එහෙනම් තවත් රසවත් වීඩියෝවකින් නැවත හමු යමු. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සුබ දවසක්.